ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අලුත් වීඩියෝ එකකින් අලුත් lesson එකක් ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා දැනට වර්තමානයේ තියෙන cloud storage ගැන. ඉතින් ගොඩක් අය අහපු ප්‍රශ්නයක් තමන්ගේ data loss වෙන්නේ නැතුව නැති වෙන්නේ නැතුව කොහොමද backup කරගන්නේ කියලා. ඉතින් මේකට හොඳම solution එකක් තමයි අපි cloud storage එකක් use කරන එක. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා දැනට ලෝකයේ තියෙන හොඳ cloud storage වලින් top 5 එහෙමත් නැත්නම් වැඩිපුරම use වෙන අපිට පහසුවෙන් access කරන්න පුළුවන් cloud storage ගැන. ඉතින් මේකෙදි අපිට ප්‍රධාන වශයෙන්ම cloud storage තුනක් අඳුරගන්න පුළුවන් topම අපි නිතරම හැම කෙනෙක්ම වගේ use කරන cloud storage. ඉතින් මේකේ ප්‍රධාන වශයෙන්ම Google Drive එක අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් Google Drive එකේ අපිට normally Gmail එකක් create කරගත්තම GB 15ක storage cloud storage එකක් හම්බ වෙනවා. ඉතින් මේක අපිට pay කරලා upgrade කරගෙන යන්න හැකියාව තියෙනවා. GB 100 200 2TB මේ විදිහට upgrade කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම අපිට නිතරම use කරන්න වෙන එකක් තමයි Microsoft එකෙන් දෙන OneDrive එක. OneDrive එකත් හැම Microsoft account එකකටම 5GB free storage එකක් දෙනවා. ඉතින් ඒකත් අපිට pay කරලා upgrade කරගෙන යන්න හැකියාව තියෙනවා. ඉතින් මේ storage දෙක අපි නිතරම use කරනවා. ඉතින් මේ දෙකට අමතරව Apple usersලා වැඩිපුරම use කරන්නේ iCloud එක. ඉතින් iCloud එකත් අර වගේම අපිට 5GB storage එකක් free හම්බ වෙනවා. ඉතින් ඒකත් අපිට pay කරලා upgrade කරගෙන යන්න පුළුවන්. ඉතින් Apple ecosystem එකත් එක්ක ගොඩක් වෙලාවට වැඩ කරනවා නම් ඔයාලට iCloud එකක් use කරන එක ගොඩක් වාසි තියෙනවා. ඉතින් device අතර sync කරගන්න පුළුවන්. ඉතින් iPhone එකකින් ගන්න photos backup කරන්න පුළුවන්. ඒ වගේ මේ data අපිට PC එකෙන් එහෙම නැත්නම් iMac එකෙන් MacBook Pro එකකින් access කරන්න පුළුවන්. ඉතින් මේ service තුන සෑහෙන්නම ගොඩක් අය බහුලව පාවිච්චි කරනවා. ඉතින් මීට අමතරව තව cloud storage ගොඩාරයක් තියෙනවා. ඉතින් cloud services දෙන companies ගත්තම 100ක් 200ක් තියෙනවා. ඉතින් මීට අමතරව අපිට personal clouds හදාගන්නත් පුළුවන්. කලින් ඒ කියන්නේ අවුරුදු 5කට විතර range එකේ ගත්තට පස්සේ Dropbox කියන එක ගොඩක් ජනප්‍රියයි. හැබැයි දැන් Dropbox වල usage එක එන්න අඩු වෙගෙන යන විදියක් තමයි පේන්න තියෙන්නේ. මොකද Dropbox එක integrate කරගන්න ටිකක් අමාරුයි. ඉතින් Dropbox එකෙත් අපිට 2GB වගේ storage එකක් තමයි free හම්බ වෙන්නේ. ඉතින් මේකත් අපිට සමහර තැන්වලදී use කරන්න වෙන අවස්ථා තියෙනවා. නමුත් personally ගත්තම මම නම් දැන් Dropbox වලින් use වෙන්නේ නැති තරම්. ඉතින් මේකට අමතරව තව තියෙනවා Mega Cloud එක. ඉතින් Mega Cloud එකත් ගොඩක් ජනප්‍රියයි. හැබැයි දැන් එන්න ඒකත් pre plan එකේ තියෙන limitations ගොඩක් වැඩි. ඉතින් ඒකෙත් අපිට free storage එකක් ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ cloud storage පහම ඔයාලට free accounts අරගෙන GB 50ක් විතර free storage එකක් හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි මෙයින් එකින් එක අරගෙන බලමු මේවයි අපිට තියෙන වාසි සහ අවාසි මොනවද කියලා. ඉතින් cloud storage ගැන කතා කරද්දී මුලින්ම වැඩිම පිරිසක් use කරන Google Drive එක ගැන කතා කරලා ඉඳිමු. ඉතින් Google Drive එක ඔයාලට access කරන්න පුළුවන් Gmail එකක් create කරගත්තට පස්සේ කෙලින්ම Google home page එකේ මෙතන Drive කියලා access එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා Android device එකක් නම් use කරන්නේ Android වල සම්පූර්ණයෙන්ම data backups විදියට use කරන්නේ Google Drive එක. මොකද Android phone එකක් අනිවාර්යෙන් නැත්නම් Android tab එකක අනිවාර්යෙන් Gmail එකක් login කරන්න ඕනේ. ඉතින් Gmail එකත් එක්ක කෙලින්ම Google Drive එකේ Google Cloud එකත් එක්ක සම්පූර්ණයෙන් data backup කරන්න use කරන්න වෙනවා. ඒ වගේම තමයි Android device එක WhatsApp use කරනවා නම් WhatsApp වගේ apps වල backups පවා යන්නේ Google Drive එකට. ඉතින් මේක ගොඩක් හොඳ service එකක්. ඉතින් මේකේ ගොඩක් chances තියෙනවා අපිට Word, Excel, Access ඕන file එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ Google Drive එකට ඔයාගේ Gmail එක use කරලා sign in වෙන්න ඕනි. ඉතින් ඔයාගේ Gmail එකෙන් sign in වුණාට පස්සේ කෙලින්ම ඔයාට මේක web access එකක් විදියට කෙලින්ම drive.google.com හරහත් access කරන්න පුළුවන්. ඉතින් ඔයා අන්තිමට use කරපු files මේ විදියට බලා ගන්න පුළුවන්.
ඉතින් මේක ඕනම් ඩෙස්ක්ටොප් වර්ෂන් එක ඔයා Windows PC එකක් නම් Mac එකක් නම් ඩෙස්ක්ටොප් වර්ෂන් එක ටූල් එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකත් එක්ක සම්පූර්ණයෙන්ම ඔයාගේ PC එකේ තියෙන ෆෝල්ඩර් එක ඔටෝමැටික් Google Drive එකට බෑකප් වෙන්න හදන්න පුළුවන්. ඉතින් ඒක මේ ටූල් එක ඔයාලට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න නොටිෆිකේෂන් එකක් හම්බ වෙනවා. ඊට අමතරව ඔයාට ස්ටෝරේජ් එක ගැන කතා කරොත් එහෙම මේකෙදි ඕනම වීඩියෝ ෆයිල්ස්, ඩොකියුමන්ට්ස්, ෆොටෝස් හැමදේම මේකට අප්ලෝඩ් කරලා තියාගන්න පුළුවන්. ඉතින් ෆ්‍රී ඕන account එකකට GB 15ක් හම්බ වෙනවා. ඉතින් ඔයාට ඊට වඩා ඕන get more storage ගිහිල්ලා මෙතනින් අපිට ස්ටෝරේජ් එක අප්ග්‍රේඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකෙදි ගොඩක් වෙලාවට පොඩි ගාණක් තමයි charge වෙන්නේ. ශ්‍රී ලංකාවෙන් ගත්තොත් එහෙම GB 100ක් ගන්න ඔයාට වියදම් කරන්න වෙන්නේ රුපියල් 300ක් 200ක් වගේ price එකක්. ඉතින් GB 200ක් ගන්නත් රුපියල් 300ක් 400ක් වගේ price එකකට monthly මේක ගන්න පුළුවන්. ඉතින් 2TB use කරන්නත් ලංකාවේදී මේක හම්බ වෙන්නේ 1500ක් වගේ. ඉතින් මේ price එකත් එක්ක සෑහෙන්න worth. මම අප්ග්‍රේඩ් කරගෙන use කරනවා. ඉතින් මේක ඔයාට 2TB වගේ අප්ග්‍රේඩ් එකක් ගියාම තව 5 දෙනෙක් එක්ක family sharing එකක් විදියට use කරන්න පුළුවන්. එතකොට ඔයාට තව ඔයාගේ යාළුවෝ නැත්නම් ගෙදර family එකේ තව 5 දෙනෙක් මේකට add කරලා මේ 2TB එක share කරගන්න හැකියාව තියෙනවා. ওই විදියට අපිට drive එක update කරගන්න සෑහෙන්න වාසියක් තියෙනවා. collaborate කරගෙන cost එක ගොඩක් අඩුවෙන් අපිට cloud storage එක අරගෙන යන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයා Android device එකක් නම් ඔයාගේ mobile එක විදියට use කරන්නේ. ඒකෙදි ඔයාට photos ගන්න ඒවා, ඊට පස්සේ notes, videos, WhatsApp backups මේ හැමදේම මේකට upload කරගන්න හැකියාව තියෙනවා. ඉතින් automated backup කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම Windows PC එකක් නම් use කරන්නේ tool එක download කරලා tool එකත් එක්ක ඔයාට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම කම්පියුටර් එකට sync වෙන විදියටත් හදාගන්න. ඉතින් මේක අප්ග්‍රේඩ් කරාම එන්නේ Google One කියලා. ඉතින් Google One එකේදී ඔයාට මම කලින් කිව්ව විදියට ටීම් එකක් නැත්නම් ෆැමිලි එකක් විදියට ෂෙයා කරගන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මේකෙදි වීඩියෝස් වගේ දේවල් අපි අප්ලෝඩ් කරොත් ඔන්ලයින්ම ප්ලේ කරලා බලන්න පුළුවන්. ඔඩියෝ එකක් ප්ලේ කරලා බලන්න පුළුවන්. PDF වගේ ඩොකියුමන්ටේෂන් නැත්නම් Word, PowerPoint මේ වගේ දේවල් ගත්තොත් අපිට Google Sheets ඊට පස්සේ Google වල තියෙන tools use කරලා ඔන්ලයින්ම edit කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ chances එක්ක ඔයාට සෑහෙන්න වාසියක් තියෙනවා Google Drive එක use කරන එක. මේකේ තියෙන options day to day වෙන update එක්ක security එක අතින් ගත්තම data security එක මේ දේවල් එකෙන් ගත්තම topම level එකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් අය තමන්ගේ primary mail එක විදියට use කරන්නේ Gmail එක. ඉතින් Gmail එකක් වුණාම Gmail එකක් through ඔයා file එකක් share කරනවා නම් ඉතින් අනිවාර්යෙන් Google Drive එක use කරන්න වෙනවා. මොකද Google Drive එකට තමයි ලොකු file එකක් වගේ දෙයක් upload කරන්න පුළුවන්. ඉතින් ඔයා create කරන ඕනම file එකක් ඕනම වෙලාවක sharing option එක දීලා තියෙනවා. share කරගන්න. share වලින් ඔයාට link එකක් විදියට share කරන්න පුළුවන්. නැත්නම් file sharing option එකේ share කියලා ඔයා යවන්න ඕන කෙනාගේ Gmail එක enter කරලා කෙලින්ම මේක එයාට mail එකක් විදියට send කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේ option එක ගත්තම අපි එදිනෙදා use කරන tools ඔක්කොම Google එකත් එක්ක connect වෙච්ච නිසා Google Drive Cloud එක use කරන එක අපේ සෑහෙන්න වාසි අපේ වැඩ ලේසි කරගන්න සෑහෙන්න මේක යොදා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ cloud එක විදියට මම introduce කරන්න යන්නේ OneDrive එක. ඉතින් OneDrive එක දෙන්නේ Microsoft එකෙන්. ඉතින් Windows PC එකක් නම් අනිවාර්යෙන් OneDrive ඔයාලට හම්බ වෙනවා free account එකක් create කරගෙනම login වෙද්දි. ඉතින් මේක අපිට access කරන්න පුළුවන් onedrive.live.com හරහා. ඉතින් මෙතෙන්දි කෙලින්ම ඉල්ලන්නේ Microsoft account එක. ඉතින් ඔයාගේ PC එකට Windows 11 10 PC එකට login කරලා තියෙන Microsoft account එකම මේකට login කරගන්න පුළුවන්. ඉතින් OneDrive එකට log වුණ ගමන්ම ඔයාලට notification එකක් එනවා Microsoft 365 basic කියන plan එකට upgrade කරගන්න කියලා. ඉතින් මේකෙදි 100GB cloud storage එකක් $2කට purchase කරන්න chance එක දීලා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපිට free හම්බෙන 5GB එක මදි වෙනවා. ඉතින් photos වගේ දේවල් upload වෙද්දී storage එක අවශ්‍ය වෙනවා. ඉතින් හැමතිස්සම
මේක paid plan එකකට යන්න වෙනවා අපිට හරියට cloud එකක් පාවිච්චි කරනවා නම්. ඉතින් මම මේ close කරනවා. ඉතින් මේකත් Google Drive හා සමානවම යනවා. ඉතින් storage limit එක මේක දෙන්නේ 5GB. ඉතින් මේකෙත් අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම ඔයාගේ PC එක Windows PC එක ගන්න PC එක සම්පූර්ණයෙන්ම backup කරන්න OneDrive එකත් එක්ක. ඉතින් Windows PC නම් ඔයා use කරන්න ඔයාගේ primary device එක විදියට. ඉතින් PC එකේ තියෙන සියලුම data ඔයාට backup කරන එක වාසි. මොකද දැන් එන laptop desktop වල වගේ ගොඩක් තියෙන්නේ SSD hard disk. ඉතින් magnetic hard disk වලින් දැන් SSD වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් SSD hard එකක් use කරද්දී සාමාන්‍යයෙන් හදිස්සියට damage වෙලා hard disk එක වැඩ කරන්නේ නැති වුණොත් recover කරන්න 90%ක්ම බෑ. ඉතින් කලාතුරකින් තමයි recover කරොත් recover කරගන්න පුළුවන්. ඉතින් recover කරන්න අවස්ථාවක් නැති තරම්. ඉතින් හොඳම දේ තමයි හැමතිස්සෙම ඔයා එදිනදා use කරන files සියලුම දේ cloud එකකට sync කරගන්න එක. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. වෙන device එකක් ගත්තත් ඔයාට කෙලින්ම cloud එකේ තියෙන data ටික ඒ විදිහටම access කරන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් desktop එකක් laptop එකක් use කරද්දී අපි කොයි වෙලාවකවත් hard disk දෙකක් දාලා ඒකේ backups වදින විදිහට use කරන්නේ නැහැ. ඉතින් servers වල තමයි සාමාන්‍යයෙන් ඔය RAID කියන technologies වගේ use කරලා එක disk එකක තියෙන සම්පූර්ණ backup එකක් තව disk එකක clone එකක් විදිහට තියන්නේ. ඉතින් cloud එකක් use කරද්දී මේවා කොහොමත් data center වල තියෙන ඒ දේ වෙනවා. ඉතින් අපිට තියෙන්නේ අපේ තියෙන data ටික automaticallyම sync වෙන්න හදලා තියෙන එක cloud එකට. ඉතින් එතකොට අපි එක device එකක වැඩ කරත් ඔය device කීපයක් use කරත් Windows device කීපෙකම එකම OneDrive එක නම් login කරලා තියෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා එක device එකක වැඩ කරත් ඔයාගේ අනිත් device එකනොත් ඒ file ඒ විදිහටම access කරන්න හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා personal device එකේ edit කරන file එකක් ඔයාට office එකේ තියෙන desktop එකේ edit කරන්න ඕනේ. ඉතින් ඔයා office එකේ ඉන්න ලාට desktop එකෙන් ඒ වැඩේ කරන්න පුළුවන්. ඒ file එකම ගෙදර ඇවිල්ලා ගෙදර ආවට පස්සේ ගෙදර තියෙන PC එකකින් වැඩ කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ synchronize system එකක් use වෙනවා OneDrive එකත් එක්ක දැන් Windows 11 operating system එක. ඉතින් මේකත් එක්ක ගොඩක් වාසි OneDrive එක use කරන එක. ඉතින් මේකේ Microsoft 365 වගේ package එකකට ගියොත් එහෙම කොහොමත් OneDrive 1TB ඔයාට හම්බ වෙනවා. ඉතින් 1TB use කරලා සම්පූර්ණ ඔයාගේ file Google Drive එකේ වගේම video file, audio file, photos හැමදේම backup කරන්න හැම file එකම backup කරන්න chance එක තියෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට Windows device එක කියන්නේ. ඉතින් Google Drive එක ගත්තම ගොඩක් වෙලාවට Android device එක කියන්නේ. OneDrive එකත් ගත්තම මේකෙත් අපිට apps විදියට අපිට දීලා තියෙනවා Word, PowerPoint, To Do, Calendar, OneNote, Excel, Teams, Outlook මේ දේවල් ටික ඔක්කොම අපිට OneDrive එකත් එක්ක use කරන්න free හම්බෙලා තියෙනවා. ඉතින් ඕනම දෙයක් අපිට cloud එකේ web browser එකෙන් use කරන්න පුළුවන්. ඊට අමතරව මේකෙත් අපිට OneDrive app එක තියෙනවා. ඉතින් Windows 11 වල ගත්තම අපිට file explorer වල කෙලින්ම OneDrive එක access කරන්න මෙතන දීලා තියෙනවා. ඉතින් මෙතනින් කෙලින්ම අපිට login කරගන්න පුළුවන් අපේ OneDrive එක. එතකොට අපිට web browser එක through access කරන්න ඕනේ නැහැ. ඔයාට Windows වල තියෙන file explorer හරහාම drive එකේ තියෙන files access කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඊළඟ එක තමයි iCloud එක. ඉතින් iCloud එක ගොඩක් වෙලාවට Apple ecosystem එකත් එක්ක යන්නේ. ඉතින් ගොඩක් වෙලාවට නෙමෙයි ඇත්තටම යන්නේ Apple ecosystem එකත් එක්ක. මේක ගොඩක් වෙලාවට MacBook, iMac, Apple phones වගේ use කරන කට්ටියට කෙලින්ම ඒ data ටික iCloud යවන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වෙලාවට iCloud එක ගත්තම ඔක්කොම services මේකට connect වෙලා තියෙන්නේ. ඉතින් ඒ වාසියත් එක්ක අපිට iCloud එක පාවිච්චි කරන්න වෙනවා අනිවාර්යෙන්. මොකද Apple device එකක් පාවිච්චි කරොත් අනිවාර්යෙන් iCloud එකක් automaticallyම set up. ඉතින් මේක Windows වලටත් link කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. Windows වලත් මේක use කරන්න පුළුවන්. ඉතින් මේකේ storage ගත්තම 2TB $10කට වගේ ගන්න පුළුවන්. මේකෙත් සම්පූර්ණයෙන්ම අපිට අර files use කරන්න පුළුවන්. ඒ වගේම තමයි Apple device ඔයාගේ iPhone එක, MacBook එක, ඊට පස්සේ iMac එක මේ වගේ ecosystem එකේම තියෙන devices use කරනවා නම් device අතර synchronize වෙනවා. ඒ වගේම මේකට connect කරලා තියෙන data ඔක්කොම backup කරගන්න පුළුවන්. Notes, calendar, ඒ වගේම emails, දාන photos,
වීඩියෝස් මේ හැම දේම මේකට බැකප් කරන්න බැකප් විදියට යූස් කරන්න පුළුවන්. ඒ වගේම iCloud එක ඕනම ඔයාගේ තියෙන ඩිවයිස් එකකින් ඇක්සස් කරන්නත් හැකියාව තියෙනවා. ඊළඟ එක තමයි අපිට අපි වැඩිපුරම යූස් කරන්නේ නැති වුණාට නමුත් ලෝකේ තාමත් ජනප්‍රියම සර්විස් එකක් දෙන Dropbox. ඉතින් Dropbox ගත්තට පස්සේ ඉස්සර සෑහෙන්න අය අතර ජනප්‍රිය සර්විස් එකක්. නමුත් දැන් Dropbox එක එන්නෙන්නම යූසේජ් එක අතින් අඩු වෙලා යනවා. නමුත් මේක මේ අලගේ එන්ටර්ප්‍රයිස් සොලියුෂන් විවිධ කම්පැනි වල දීලා තියෙනවා. ඉතින් ඒක නිසා මේ සර්විස් එක තාමත් රන්. ඉතින් මේක ගත්තට පස්සේ මේකෙත් Word document වගේ දේවල් දැන් එඩිට් කරන්න chance එක දීලා තියෙනවා. නමුත් මේකෙදී ඇත්තටම ගත්තම අපිට හම්බ වෙන්නේ 2GB වගේ පොඩි ස්ටෝරේජ් එකක් තමයි ෆ්‍රී ප්ලෑන් එකේ හම්බ වෙන්නේ. ඉතින් මේකෙත් අපිට ප්ලස් ප්ලෑන් එක ගන්න $10ක් වගේ ගෙවන්න වෙනවා 2TB ස්ටෝරේජ් එකකට. ඉතින් මේකත් 2GB ෆයිල් large file delivery ඔය වගේ options වලින් විවිධ services විදියට මේක දීලා තියෙනවා. නමුත් දැන් නම් මම දකින විදියට ගොඩක් Dropbox වලින් ගොඩක් අය Google Drive වලට OneDrive වලට move වෙන බවක් පෙනීගෙන යනවා. ඉතින් මේකෙත් අර වගේම desktop app එකක් තියෙනවා. ඊට පස්සේ file share කරන්න පුළුවන්. ඒ features ඔක්කොම ඒ විදියටම දීලා තියෙනවා. නමුත් මේ service එක මම එච්චර introduce කරන්න යන්නේ නැහැ. මේක කැමති කෙනෙක් ඉන්නවා නම් dropbox.com එකට ගිහිල්ලා free account එකක් අරගෙන use කරලා බලන්න පුළුවන්. ඊළඟ service එක තමයි අපිට use කරන්න පුළුවන් file sharing data backup කරලා තියන්න mega cloud එක. මෙගා කලව් එක mega.io කියන ඩොමේන් එකෙන් ඔයාට ඇක්සස් කරන්න පුළුවන්. Google එකක් දැම්මම mega cloud කියලා මේක අපිට ඇක්සස් කරන්න පුළුවන්. මේකෙත් අපිට free account එකක් create කරගෙන use කරන්න පුළුවන් chance එක තියෙනවා. cloud එකක්. ඉතින් මේක business පැත්තේ තමයි ගොඩක් promote කරන්නේ. ඉතින් ගොඩක් අය ලොකු file වගේ දේවල් share කරගන්න transfer කරගන්න වගේ මේ mega cloud එක use කරනවා. ඉතින් ඔය downloads වගේ දෙද්දී සමහර වෙලාවට mega cloud පාවිච්චි කරලා අපිට ඩවුන්ලෝඩ් ගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපිට ෆ්‍රී ප්ලෑන් එකේ GB 20ක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක ඒකේ chance එකක් තියෙනවා. හැබැයි මේකේ bandwidth එක limit කරලා තියෙන්නේ. මොකද data අපි 2GB storage කරාට මාසෙකට අපිට මේකේ data bandwidth එක කියන්නේ upload download කරන්න පුළුවන් limit එකක් තියෙනවා. ඉතින් ඔයා long term වැඩි use වෙන්නේ නැති data මොනවා හරි backup කරනවා නම් ඔයාලට පුළුවන් මේකේ 2GB storage එකක් කරන් ඒ data ටික backup කරලා තියන්න. ඉතින් අනිත් මතක තියාගන්න ඕන තමයි මේ හැම cloud එකක්ම අනිවාර්යෙන් ඔයාලා accounts create කරලා data දාලා තියෙන ඒවා අඩුම තරමේ මාස 3කට සැරයක්වත් access කරන්න. නැත්නම් සමහර වෙලාවට මේ accounts delete කරලා දාන්න පුළුවන්. ඉතින් delete කරනවා නම් අනිවාර්යෙන් reminder එකක් දීලා තමයි delete කරන්නේ. නැතුව automatically රිමයින්ඩ් එකක් නැතුව ගොඩක් වෙලාවට මේ accounts delete වෙලා නැහැ මම දන්න තරමින්. ඒක නිසා use කරනවා නම් අනිවාර්යෙන් මාස 3කට 4කට සැරයක්වත් මේ accounts වලට log in. ඉතින් totally ගත්තට පස්සේ ඔයාලට මේකේ free cloud එකක් හැමෝටම නොමිලේ ගන්න පුළුවන් cloud එකක් access කරන්න පුළුවන්. Google Drive එකෙන් GB 15ක් හම්බ වෙනවා. OneDrive එකෙන් GB 5ක් හම්බ වෙනවා. ඊට පස්සේ iCloud එකෙන් 5GB හම්බ වෙනවා. ඒ වගේම 2GB හම්බ වෙනවා Dropbox වලින්. ඊට පස්සේ Mega වලින් GB 20ක් හම්බ වෙනවා. ඉතින් normally මේ service පහේම එක mail එකකින් sign up වුණොත් ඔයාට 45GB cloud storage එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ storage එක ඔයාගේ file backup කරන්න use කරන්න පුළුවන්. ඉතින් මීට අමතරව ඔයාට මේක තව mails කීපයක් use කරලා ඕනනම් මේ service එක double කරගන්න පුළුවන්. ඉතින් ওই විදියට ඕනනම් ෆ්‍රීම GB 100ක විතර cloud storage එකක් ඔයාලට හදාගන්න හැකියාව තියෙනවා. මම හිතනවා අද වීඩියෝ එකනොත් ඔයාලට හොඳ idea එකක් එන්න ඇති cloud storage cloud services ගැන. ඉතින් ඔයාලගේ ideas මොනවා හරි තියෙනම් අනිවාර්යෙන් මේ videos ගැන මොනවා හරි comments තියෙනම් අනිවාර්යෙන් පල්ලෙහා comment කරන්න. මට පුළුවන් ඉස්සරහට මොනවද කරන්න ඕන කියලා idea එකක් ගන්න. ඉතින් මගේ channel එකත් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න share කරන්න. එහෙනම් තවත් එක් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.